යාළුවනේ, ඔයා හිතනවද ඔයාගේ ඇස් දෙකට හැමදේම නිවැරදිව පේනව කියලා? අද මම ඔයාට ඔප්පු කරලා පෙන්වනවා ඔයාගේ මොළය සහ ඇස් දෙක එකතු වෙලා ඔයාව කොයිතරම් රවට්ටනවද කියලා. මේ වීඩියෝ එක ඉවර වෙනකම් බැලුවොත් ඔයාට ඔයාගේ ඇස් දෙක ගැනම සැක හිතෙයි. ලෑස්තිද එහෙනම් මේ පුදුම වැඩේ බලන්න? පළමු මායාව. වර්ණ රවටන හැටි. මුලින්ම මේ රූපය බලන්න. මේකේ තියෙන A සහ B කොටු දෙක දිහා හොඳින් බලන්න. ඔයාට පේන්නේ A කොටුව තද අලු පාටටත් B කොටුව ලා පාටටත් නේද? ඒත් ඇත්තම කතාව තමයි මේ කොටු දෙකේම වර්ණය එකමයි. අපේ මොළය හෙවණැල්ල නිසා ඒ පාට දෙකක් විදිහටයි දකින්නේ. පුදුමයි නේද? දෙවන මායාව. චලනය වන රූප. දැන් මේ පින්තූරය දිහා බලන්න. මේක ඇත්තටම වීඩියෝ එකක් නෙමෙයි. නිකන්ම පින්තූරයක්. ඒත් ඔයා ඇස් එහා මෙහා කරනකොට මේ රූපය කැරකෙනවා වගේ පේනවා නේද? ඒකට හේතුව අපේ මොළයට එකපාරටම රූපේ තියෙන තොරතුරු සේරම සැකසීමට බැරි වීමයි. ඔයා ඒක නතර කරන්න හැදුවත් ඒක වෙන්නේ නැහැ. තෙවන මායාව පේන රූපය වෙනස් වීම. මේ රූපය දිහා බලන්න. මුලින්ම ඔයාට පේන්නේ තරුණියක්වද නැත්නම් මහලු කාන්තාවක්වද? අපේ මොළයට එකම රූපය අවස්ථා දෙකකදී විග්‍රහ කරන්න පුළුවන්. ඔයා මුලින්ම දැක්කේ මොකද්ද කියලා දැන්ම කමෙන්ට් එකක් දාන්න බලන්න. ඉතින් යාළුවනේ, මේකෙන් අපිට තේරෙන දේ තමයි අපි දකින හැමදේම ඇත්ත නෙමෙයි කියන එක. මේ වගේ අමුතු සහ වැදගත් දේවල් තවත් දැනගන්න Think Different අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. අපි ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු. එතකන් ඔයාලට සුබ දවසක්.